දැන් අපි ගත්තොත් ලෝකයේ සම්ප්‍රදායික බෞද්ධ රටවල් තේරවාදී සම්ප්‍රදායට අයිති බෞද්ධ රටවල් තියෙනවානේ. බුරුමේ කෝටි 8ක් විතර ඉන්නවා, කෝටි 5ක් විතර ඉන්නවා තායිලන්තේ. එතකොට මියන්මාරය, තායිලන්තය, මියන්මාරය, ලාओසය, කාම්බෝජය. ඉතින් කාම්බෝජය පොල් පොට්ට අහුවෙලා සමාජවාදී රාජ්‍යයක් විදිහට පොඩි කාලයක් තිබිලා තාම දරුණු විනාශයකට පත්වෙච්ච රටක්. ඒක තාම ඇත්තටම දුප්පත් රටක්. ලාओසය කොමියුනිස්ට් පක්ෂයෙන් පාලනය කරන දුප්පත් රටක්. තායිලන්තය බටහිරකරණය වෙච්ච ඒ කියන්නේ බටහිර ලිබරල් බොහොම නිදහස් ආර්ථිකයක් තිබිච්ච රටක්. ඒක අර සාපේක්ෂව ගත්තොත් නවීකාරක රටක් තායිලන්තය. නිකන් මැලේසියාවට වගේ යන රටක්. බුරුමය ගත්තොත් දීර්ඝ කාලයක් නිදහස ලෝකේ නිදහස ලබා ගත්තේ 40 දශකයේ අගහරියනේ. ඒ බුරුමෙත් ඒ වගේ තමයි. බුරුමේ ගත්තොත් ඒක තේරවාදී රටක්. දීර්ඝ කාලයක් යුද ආණ්ඩුවක්. ලෝකේ මන් දැකපු ග්‍රාමීය සංස්කෘතිය වැඩිම තියෙන රට බුරුමේ. ඉතින් අර දියුණුව නූතන දියුණුව පැත්තෙන් අරන් බැලුවොත් අපි ගත්තොත් ජපානය සහ චීනය, කොරියාව මේ රටවල් තුනම බහුතර සංස්කෘතිය, ප්‍රධාන සංස්කෘතිය බෞද්ධ මහායාන. චීනය ගත්තත් ඒ වගේම මේ ජපානය ගත්තත් කොරියාව ගත්තත්. එතකොට මේ රටවල් වල දැන් චීනයේ විශාල සංවර්ධිත රටක් අද. මහායාන සංස්කෘතිය බලපාලා. එතකොට ජපානය වෙළඳපොළ ආර්ථිකය හරහා විශාල ඇමරිකානු ආධිපත්‍යයත් එක්ක යන රටක් ජපානය නිතරම. විශේෂයෙන්ම දෙවන ලෝක යුද්ධයෙන් පස්සේ. ඉතින් ඒ යටතේ ජපානය සෑහෙන අපි දන්න දියුණු රටක්, නවීන රටක්. එතකොට මේක සිද්ධ වුණේ මහායාන හන්දා රටවල් දියුණුනාද නැත්නම් ඒක ක්‍රමයක් නිසා සමාජවාදී දැන් චීනයේ දියුණු කොමියුනිස්ට් පක්ෂය යටතේ ජපානය වෙළඳපොළ ආර්ථිකය යටතේ දියුණුනේ. ඉතින් තායිලන්තයත් එක්තරා දුරකට ඉදිරියට ගිහිලා තියෙනවා. හැබැයි අර ජපානය චීනය වගේ තත්වයකට තායිලන්තය ඇවිල්ලා නැහැ. හැබැයි තායිලන්තෙත් යම් අර නවීන බටහිරකරණය වීමේ දිශාවකට ගියපු නවීන නාගරික ශිෂ්ටාචාරය තියෙන රටක්. ඒක නූතනත්වයේ ඇතුලේ බුරුමය, ලාओසය, කාම්බෝජය අපි වගේම ගම්. ඒ කියන්නේ බහුතරයක් තේරවාදී රටවල් නූතන සංවර්ධනයේ කඩයිමේදී ප්‍රධාන සංස්කෘතික ධාරාවදී රටවල් එහෙම ඉස්සරහට ගිහිල්ලා නැහැ. ඒක කෙනෙකුට බැලූ බැලමට පේන්නේ ඒවා ගතානුගතික මේ දේශපාලන අස්ථාවරත්වය නිසා සිදුවෙච්ච දෙයක් හැටියට. ඒ කියන්නේ මිලිටරි ආණ්ඩුව නිසා බුරුමේ ඉස්සරහට ගියේ නැහැ. ලාओස් කාම්බෝජ් දෙක කොමියුනිස්ට් දැන් කොමියුනිස්ට් පක්ෂයේ යටතේ තමයි පාලනය වෙන්නේ ලාओසය. ඒතර ලාओසය හුඟ දුප්පත් පස්සේ ඉන්නේ හුඟ. හැබැයි වියට්නාමය මහායානය තේරවාදයේ දෙකම තුන මහායානට වැඩි අර. ඒක කොමියුනිස්ට් වාදයේ යටතේ ඉස්සරහට ගියා ලාओසය ගියේ නැහැ. ඉතින් ඒක සිද්ධ වුණේ වියට්නාමයේ කෝටි 10ක් ඉන්න ජනගහනය ඉන්න රටක්. ලාओසයේ මං හිතන්නේ කෝටියකට අඩු ජනගහනයක් ඉන්න රටක්. පොඩි රටක්. බැලූ බැලමට පේනවා තේරවාදී රටවල් ඉස්සරහට ගියේ නැහැ කියලා. ඒක ආගම නිසාද උනේ නැත්නම් දේශපාලනික ප්‍රවාහයක් නිසාද උනේ කියන එක අපිට හරියට කියන්න බෑ. ඒක හරියටම මට හිතෙනවා මේ සමාජයක් විදියට නිකන් පසුපසින් ඉන්න ගතියක් තියෙනවා. ඉතින් ඒක මහායාන දර්ශනයේ හන්දද තේරවාදී හන්දද කියලා මට නිශ්චිත හරි විශ්ලේෂණයක්ම කරන්න අමාරුයි. දැන් අපි තේරවාදී රටක් අපේ කන බොන සංස්කෘතියක් ආවොත් ඒක අපි වැළඳ ගන්නවනේ. ආගමට එක නවත්තන්න බෑනේ. බටහිරකරණය වෙන්නේ ඉඩකඩ වැඩි. මම හිතන්නේ LTT එක සහ JVP කැරලි දෙක නොවුනනම් ලංකාව ඊටාම අර ඔය කන බොන සිංගප්පූරු සංස්කෘතියට ලංකාවට යන්න ඉඩකඩ තිබිච්ච රටක්. ඒ ප්‍රභාකරණුයි විජේවීරගේ කැරලි දෙකක් නිසා තමයි අපි ඔය සිංගප්පූරු මොඩල් එකේ රටක් නොවුනේ. මම හිතන්නේ ඒක බුද්ධ ආගම නිසාද ඒක සාධකයක්ද කියන එක මට තාමත් කියන්න අමාරුයි.
නමුත් මම හිතන්නේ අපි සංවර්ධනයේදී මේ එක දැනට අපි ගාව නැහැනේ. නමුත් හරිම සුවිශේෂ රටක් ලංකාව අතීතේ. මොකද මේ රටේ පොඩියට වඩා රටේ ලෝකෙ මේ රටේ නම වැඩි. දැන් තායිලන්ත බුරුම කාම්බෝජ වගේ රටවල් ගත්තොත් ඒගොල්ලෝ හිතන්නේ ඒගොල්ලන්ට වඩා අපි දියුණු රටක් කියලා. මම ඒක හොඳට දන්නවා මේ රටවල් එක්ක ගිහිල්ලා කතා කරලා වැඩ කරලා තියෙන හන්ද. ඒ වගේම අපි ගත්තොත් මේ බුරුමේ ගත්තොත් හුඟක් පස්සෙන් තියෙන ඒගොල්ලත් එහෙම හිතනවා. ලාවුස් කාම්බෝජ දෙකත් වියට්නාම් කට්ටියත් එහෙම හිතනවා. චීනෙ වුණත් අපිට ලොකු ගරුත්වයක් තියෙනවා. නිකන් රටේ පොඩිකමේ හැටියට අපිට ලොකු රටවල් ගොඩක් තිබුණා අපේ රටේ පොඩිකමට වඩා අපේ රටට තියෙනවා පොඩි පිළිගැනීමක්. දැන් බ්‍රිතාන්‍ය වුණත් බ්‍රිතාන්‍ය කොලනි වලට ගොඩාක් රටවල් තියෙනවනේ. ඒගොල්ලෝ කොලනි කරවල් කරන් හිටි රටවල් වල අරගෙන බැලුවොත් අපේ රට ගැන විශේෂ අදහසක් තියෙනවා. ඒකට එකම හේතුව ලංකාවේ සාක්ෂරතාවයත් මිනිසුන්ගේ සංස්කෘතික දියුණුවත් මිනිසුන්ගේ හැසිරීම් වල තිබිච්ච වෙනස්කම්. ඒ කියන්නේ ශිෂ්ට ජනතාව, ඊටාම ශිෂ්ට ජනතාව. බොහොම ගැඹුරු දියුණු ශිෂ්ටාචාරයක් තිබිච්ච රටක් හැටියට ලංකාවට ලොකු ගරු කිරීමක් තියෙනවා. ඉතින් අර වාහපු ප්‍රශ්නෙට උත්තර දෙන්න තියෙන්නේ අර අපේ රට තිබුණේ තේරවාදද මහායානද කියලා ප්‍රශ්නයක් තියෙනවනේ. අතීතේ කොහොමද අපි හිටියේ අපිට මහායාන බලපෑමක් තිබුණද නැද්ද කියලා පොඩි සාකච්ඡාවක් තියෙනවා. අපි ඔක ඉස්සරහදී වුණා කතා කරමු. පොදුවේ ගත්තාන් පස්සේ මේ නූතන සංවර්ධනයේ අත්පත් කර නොගත්තට අපි දියුණුව කියන එක වෙනස් විදියකින් අත්පත් කරගෙන තියෙනවා. නූතන සංවර්ධනයට අපි අනුගත වීමේදී පස්සෙන් තමයි ඉන්නේ. ඒක මම දකින්නේ මේ එක්තරා හොඳක් හැටියට. ඔව් දැන් ඕක ගැන සරලව ගත්තොත් මෙහෙමයි. දැන් අර විනෝදාත්මක සංස්කෘතිය අපේ එන්ටර්ටේන්මන්ට් කල්චර් එක. විනෝදාත්මක සංස්කෘතියක් බුද්ධ ආගමෙන්ට ඉඩ නෑ වගේද කියන එක. මටත් හිතෙනවා ඒකේ යම්කිසි දේවල් තියෙනවා. අතීතේ කෙසේ වෙතත් මෑත කාලේ බුද්ධ ආගමේ කියවීම නිසා විශේෂයෙන්ම අපේ රටේ බලගත උනේ බුද්ධ ආගමේ හරය හැටියට මතු කරලා තිබුණු විසුද්ධි මාර්ගය. විසුද්ධි මාර්ගයේ මේ ලෞකික ලෝකයේ පිළිබඳ හරිම මේ නිෂේධනීය නිකන් අසුභවාදී රූපයක් තිබුණා. හැබැයි ඒක බුද්ධ ආගම නොවුනට ඒක මිනිසුන්ගේ ඔළුවේ සෑහෙන මේ ආරණ්‍යවල ඒ තැන්වල නිකන් ඇටසැකිල්ලක් තියන් භාවනා කරන එක ශාරීරික කුණප ගොඩක් කාමය කියන්නේ මහා පහත් එකක් ඒකෙන් ඇති වැඩක් නැහැ. කාම ලෝකයෙන් අපි අයින් වෙන්න ඕන. කාම ලෝකයේ මේ මහා මේ වැඩක් නැහැ. ඒ වගේ ඉගැන්වීම් තියෙනවා තමයි බුද්ධ ආගමේ. හැබැයි ඒවා ගැන නිකන් නිෂේධනවාදී අදහසක්. හැබැයි එහෙම ඉගැන්වීමක් කරයි කියලා රටවල් ඒ ලෞකික නොවී ඉන්නේ නැහැ. මං කිව්වා ඉගැන්වීම එහෙම තිබුණට මේ බටහිර රැල්ලක් අපේ රටට එන්න ඉඩකඩ තිබුණා. ඒක මං හිතන්නේ ඒකට බාධාවක් වුණා කියලා. මං කියන්නේ බාධාව උනේ මේ JVP එකේ කැරලි දෙකයි ප්‍රභාකරන්ගේ කැරල්ලයි නිසා තමයි ලංකාව ඔය කියන නවීනත්වයට නොගියේ. දැන් මම ආයෙත් කියනවා මේ නවීනත්වයට නොයාම වාසිය අපට. නූතන පරිසරවාදී පැත්තෙන් අරන් බැලුවොත් ලෝකේ නාගරීකරණය නිසා ඇතිවලා තියෙන සමාජ ප්‍රශ්න දිහා අරගෙන බැලුවොත් මානව සම්බන්ධතා බිඳවැටීම පැත්තෙන් අරන් බැලුවොත් අපේ දුප්පත්කමත් එක්ක ඒවා තාමත් ඉතුරු වෙලා තියෙනවා. ඉතින් ඒ අනුව අපේ රට අපට ඕන විදිහට හදන්න තාම ඉඩ තියෙනවා. අතෙන්ට ගියා නම් අපිට කරන්න දෙයක් නැහැ. ඒතර වෙළඳ බලවේග විසින් ඒක හසුරුවගෙන යනවා. තවම මෙතන අපට මැදිහත් වීමක් කරන්න පුළුවන් තත්ත්වයක තියෙනවා. අරහින් මිහින් ඇවිල්ලා තමයි අපට එකතු වෙන්නේ. හැබැයි අරහින් මිහින් ඇවිල්ලා ආව පොඩි දේවල් ටිකකුත් තියෙනවා අපේ සම්ප්‍රදාය. අපි නිකන් මේ පියවර අරණ්‍යවාදී ආගමික සම්ප්‍රදාය නෙවෙයි. අපි පොඩි අපේ රට නිකන් පිරිසිදු මාර තේරවාදී නෙවෙයි. අපි පොඩි මිශ්‍රණයක් එක්ක මේ මහජනය මොකද ඒක ගත්තොත් මිනිස්සු බුද්ධ ආගමට එන්නේ නැහැ. මිනිස්සුන්ට බුද්ධ ආගමේ පවතින්න බෑනේ. ඒ කියන්නේ මේ ජීවිතේ පා කරවලා කැලේට ගිහලා භාවනා කරන්නකෝ හේරණම යන්න බෑ එහෙම. ඒකද ලෞකිකත්වයේ තුල ඉන්නේ කොහොමද අපි? අපේ දුක සැප බෙදාගන්නේ කොහොමද? අපේ දුක නැති කරගන්නේ කොහොමද? ලෞකිකත්වයේ ඇතුලේ සතුටින් ඉන්නේ කොහොමද කියන එකට බෞද්ධ සංස්කෘතියකුත් තියෙනවා. ඒකට දාර්ශනික ගැඹුරු කියවීමක් තියෙනවා. එතකොට ටිබෙට් අය වගේ අය
මම දකින ටිබෙට් කියලා. මම මහායාන ජපන් කොරියන් නෙවෙයි අතම ටිබෙට් අය ගාව තමයි මේක හැංගිලා තිබුණේ. නාලන්දා විශ්වවිද්‍යාලය විනාශ කරාම මොගල් ඒ පාලනය තුල පොත් ටික කරේ තියාගෙන ඒගොල්ලන්ට දුවන්න තිබිච්ච එකම තැන හිමාල කන්ද. හරි. වා කියන්නේ මේ ලෝකෙ තිබිච්ච විශාලම පුස්තකාලය. පොත් ලක්ෂ ගණන. වෙද පොත්, සංගීතය ගැන ලියපු තනු පොත්, ජ්‍යොතිර්විද්‍යාව ගැන පොත් මේ සේරම කරේ තියාගෙන ගියේ කොහාටද? ටිබෙට් එකට. ඒගොල්ල ටිබෙට් ගෝත්‍රිකයන්ගේ මොළයට දැම්ම මේක. ඒක හන්ද මේක ඉතුරු වුණා. චීනේ කොමියුනිස්ට් පක්ෂයෙන් දැවැන්ත ප්‍රහාරයක් එල්ල කරා මේකට. ලෝකෙටම මේක යන්න පටන් ගත්තා. ඒතර ටිබෙට් කාරෝ ටිබෙට් එකට ගියේ නාලන්දා යුනිවර්සිටි එක තමයි ටිබෙට් එක ඇතුලේ රැකුනේ. එතකොට අදත් ගත්තොත් අරුණාචල්, උත්තරාචල්, හිමාචල්, නේපාල්, භූතාන්, සිකිම්, ඇසෑම් කියන ස්ටේට් ටිකේ බහුතරයක් බෞද්ධ හිටියේ. අර අපේ නුවරළියේ බහුතරයක් දෙමළ මිනිස්සුනි වතුකම් කරුවෝ ගිහිල්ලා ඒ වගේ පංජාබ් අරෙමෙන් සුද්ධෝ කම් කරුවෝ අරන් ගියත් ඒ වගාවට. ඒ විදිහටම ඒගොල්ල සුළුතරේ වුණා. නමුත් 130කට වැඩිය තාමත් සම්ප්‍රදායික බෞද්ධයෝ. ඒගොල්ලෝ අර ටිබෙට් සම්ප්‍රදාය බෞද්ධයෝ. ඒ කියන්නේ මන්ත්‍ර කියන, චාන්ටින් තියෙන. එතකොට ඒ බෞද්ධ සම්ප්‍රදායේ අර කියපු දේ භාව ආනන්ද සතුට ප්‍රඥාව. එතකොට ඒක බ්‍රෝටෝල් බ්‍රෙස්ට් කිව්වා මෙහෙම අපි ආනන්දයෙන් ප්‍රඥාව කරා ගෙනියන්න ඕන කියන තියරි තර්කය. එයා ගෙනාවේ ඉමෝෂන්ස් ඉස්සෙල්ලා කිව්වේ ටෝල්ස්ටෝයි කිව්වේ මේ භාව විරේචනයක් කලාව ගැන. මම ඇරිස්ටෝටල් ලියුණේ පොතක් ආර්ට් කලාව ගැන පොතක් පොඩි පොතක් තියෙනවනේ ආර්ට් කියලා. ඒ පොතේ කිව්වේ කලාව කියන එක මේ ප්ලේටෝ යාගේ ගුරුවරයා කිව්වේ කලාව කියන්නේ නිකන් අර මේ අනවශ්‍ය දෙයක්. ඒක කොපි කිරීමක්. ඒක හොඳ නැහැ. ඒක පියෝදයෙන් අපි අලුත් කොපි කරලා දෙනෝ දෙයක්. ඒක සුදුසු නෑ කලාව. ඒ ප්ලේටෝගේ කලාවට එච්චර තැනක් තිබුණේ නැහැ. හැබැයි අරයා කිව්වා ඒක අපි ටෝල්ස්ටෝයි. ඒ කියන්නේ ඇරිස්ටෝටල් කිව්වා මේක භාව විරේචනයක්. ඒ අනුව ලෝකේ ඇතිවෙච්ච සංගීතය සහ නාට්‍යවලාව සෝකාන්ත සහ දුක්ඛාන්ත ඔය ට්‍රැජඩි කියන එක ඊළඟට අපේ හොඳ සතුටකින් ඉවර වෙන ඒවා නිකම්ම නිසු චිත්‍රපටයක ප්‍රේමවන්තයෝ ජය අරගෙන අනිත් ඒවා අයියෝ ඉවරයි අඬලා හිතේ කලන පපුව පැලිලා තමයි එන්නේ අපි සිනමා හෝල් වලින්. ඒ කියන්නේ නාට්‍ය වලින්. අපි ගත්තොත් ෂේක්ස්පියර්ගේ නාට්‍ය බොහොමයක් සෝකාන්තනේ. දැන් අපි කරන්න ඕන දේ බෞද්ධකේ තියෙන්නේ බෞද්ධ දාර්ශනිකයාගේ වගකීම තමයි මිනිස්සුන්ගේ ප්‍රාථමික හැඟීම් මිනිසුන්ට ඕන නිකන් මතු පිට ඉන්නේ. ඒක කොහොමද මිනිස්සු වඩා උඩට ගෙනියන්නේ? සංයමයකට ගේන්නේ කොහොමද? ඒතර රැගී මියුසික් එක අපි මිනිස්සු එතන ඉන්නවනම් තරුණයෝ එතෙන්ට ගිහිල්ලා නම් ඒක වඩා විධිමත් කරලා මනුස්ස හැඟීම් ප්‍රකාශ කරන සංගීත භාවයක් හැටියට අපි අරගෙන ඒක අපේ සම්ප්‍රදායටත් ගලප්පගෙන උඩට ගෙනියන එක තමයි මම හිතන්නේ අපේ කලාව. එතකොට අපිට ඇත්තටම අඩුවක් අපේ අබේගිරි මහා විහාරයේ ජේතවනයේ ඔක තියෙන්නේ නැති. විශේෂයෙන්ම ජේතවනයේ අනිවාර්යෙන් තියෙන්නේ නැති. මොකද අබේගිරි සම්ප්‍රදාය තමයි අපේ මහා ආධ්‍යාත්මික දාර්ශනික සම්ප්‍රදාය. ජේතවනයේ හැදුවේ මහසෙන් මුල් වෙලා. එතකොට අපිට පන්සල් තුන අතර මේ පන්සල් තුන තරඟකරුවෝ තුන් දෙනෙක්. වඩාත්ම ලෞකික ජීවිතයට අදාළ දේවල් කතා කරේ ජේතවනයේ. දාර්ශනික කාරණා කතා කරේ අබේගිරිය. මහා විහාරයේ සම්ප්‍රදාය තුල හිටිය කට්ටිය. එහෙම තමයි අපේ සම්ප්‍රදායන් තුන හැදෙන්නේ. කෙසේ වුණත් දැන් සංගීතය වගේ එකක් අපේ ආගමික සම්ප්‍රදායට හරියට ගලප්ප ගත්තා නම් මොකද හාමුදුරුවෝ නිකන් ඉන්නේ. ඒගොල්ලන්ට කාලය ඉතුරුයි. දාන මිනිස්සු ගෙනත් දෙනවා. ආධ්‍යාත්මික සංගීතයක් අපේ ගොඩ නැගුණා නම් අපිට ලොකු දෙයක් ඉතුරු වෙනවා. ඉතින් අවසනාවකට වගේ ඉතින් මම කැමති නැහැ ඔක කතා කරලා බැනුම් අහන්න. අනිවාර්යයෙන්ම කියන්නේ කලාව අපි පොදුවේ ගත්තොත් අපි කලාවනේ සංගීතය කියන්නේ එක කොටසක්. ඒතකොට චිත්‍ර කලාව ගන්න. ලෝකයේ මූර්ති හා කැටයම් චිත්‍ර කලාව ගැන කිව්වොත් අපි පාකිස්තානයේ මූර්ති කලාව ගැන කතා කරන්නේ නැහැනේ. කැටයම් කලාව රෝමෙට වඩා දියුණුයි. අපි රෝමේ ගැනනේ කතා කරන්නේ මූර්ති ගැන කතා කරොත්. රෝමෙට වඩා ගොඩාක් දියුණුයි. ඒවා මොනවද තියෙන්නේ? මානුෂිකව දැන් බුදු පිළිමයක් කියලා බලන්නකෝ. දැන් මෙහෙම බුදු පිළිමයක් වගේ අපිට ඉන්න හිතෙනවනේ. නේ? දැන් මම උත්සාහ කරනවා මෙතන මේ සමාධි පිළිම වගේ ඉන්න. මේක සමාධි පිළිමේ පුංචි අනුරුවක්.
එතකොට මම ලංකාවේ අපි අපේ ආධ්‍යාත්මික පරිහානිය පේනවා අපේ බුදු පිළිමේ. අපේ බුදු පිළිම කිසි කෙනෙකුට බෑනේ හරි බුදු පිළිමයක් හදාගන්න. දැන් ප්ලාස්ටර් ඔෆ් පැරිස් කොන්ක්‍රීට් වලින් බුදු පිළිම හදන්න ඕන තරම් කඩලා හදන්න පුළුවන් නේ. ඕන තරම් ඉඩකඩ තියෙනවා. එතකොට මේ වගේ නිර්මාණයක් වෙන්න නම් මිනිස්සු කොච්චර ආධ්‍යාත්මිකව දියුණු වෙලා තියෙන්න ඕනද? අද බුදු පිළිමේ දුර්වල වෙලා තියෙන මිනිසුන්ගේ ආධ්‍යාත්මික පිරිහීම. ඒ කියන්නේ බුදුවරයෙක් හිතට එන්නේ නැතුව බුදු පිළිමයක් හදන්න බෑ. බුදුවරගේ ආධ්‍යාත්මිකත්වයේ ස්පර්ශ කරන්නේ නැතුව බුදුවර බැටි ගොඩකට හෝ කළු ගලකට ඒක දෙන්න බෑ. නමුත් අනුරාධපුර යුගයේ මිනිස්සු ඒ ආධ්‍යාත්මිකත්වයේ රස විඳපු අය. ඒ නිසා තමයි යෝධ කළු ගලකට මේක කරන්න පුළුවන්. දැන් බලන්න මේක හරියටම තියෙනවා මේක සමාධි පිළිමෙට කුඹා කිට්ටුවෙන් තියෙනවා. දැන් මේ අත් එහෙම හරියම මේ කළු ගලක් නේ නැත්නම් කළු ගල තියෙන මේකේ. දැන් මේ අත් එහෙම පණ නැති වෙලා වගේනේ. දැන් මේ කකුල් එහෙම හරි රිලැක්ස්. මේ ඇඟ හරි මේ සිවුර ඇඟට ඇලිලා. දැන් මේ ඔක්කොම අරන් බැලුවම මේක දැන් මිනිස්සු බුදුන් වඳිනවා කියලා ගිහිල්ලා පිළිමේ දිහා බලන්නේ නැහැ නිකන් මැටි පහන් ටිකක් මල් ටිකක් ගොඩ ගහලා එනවා. බුදු පිළිමේ කියන එක අනුරුවක්. ඒක ඔළුවට දාන්න ඕන මෙහෙම. අපේ බුදු පිළිම වල තියෙන නිකන් ලාලිත්‍යයක් තියෙන්නේ. ලෝකේ හොඳම බුදු පිළිම හැදුනේ මතුරාවල සහ ශ්‍රී ලංකාව. දැන් ග්‍රීක් හැඩයේ තියෙන ලස්සන පිළිම තියෙනවා. දැන් ගන්ධාර පිළිම හරි ලස්සනයි. අර ග්‍රීක් මූණක් එක හරි ලස්සනයි. ලාලිත්‍ය ලස්සන තියෙනවා. సౌందర్యාත්මකයි. හැබැයි මේ වගේ සමාධිය නැහැ. දැන් මේ පිළිමේ සමාධිය තියෙනවා. දැන් ලංකාවේ හදපු මෑත කාලේ හදපු කිසිම බුදු පිළිමයක් බුදුහාමුදුරන්ගේ මේ සමාධි පිළිමේ තියෙන ගුණය ගන්න බෑ. අපේ මිනිසුන්ට කරන්න බෑ ඒක. කරන්න බැරි අන්න ඒ ආධ්‍යාත්මික ස්පර්ශ සමාධිය. ඒ කියන්නේ ඒ වෙලාවේ ඒ යුගයේ දහස් ගණනක් මිනිස්සු රිලැක්සේෂන් එකට ඇවිල්ලා හිටියා. ඒක ඇඟට දැනලා තිබුණා. ඒ භාවනා කළා තිබුණා. ඒ කරපු නිසා සහ දැනුන නිසා තමයි කළු ගලකට මේ විදිහට පණවන්න ඉවසීමක්. ඒ රූපේ ඔළුවට ආවේ නැත්තම් මේක හදන්න බෑ. බුදුහාමුදුරුවෝ මේ පිළිමය දිහා බැලුවම ඒ මිනිස්සු බුදුහාමුදුරුවෝ Taman තුලට අරගෙන තමයි මේ කළු ගලකට පණවලා දෙන්නේ. නැත්නම් බුදුහාමුදුරුවෝ මේ කායික ශරීරය ගැන කොට නාහි මෙච්චරයි තියෙන කන් දෙක මෙච්චර දිගයි කියන එක නෙමෙයි. කන කොටද දිගද මේක කන් දෙක කොට වුණත් එකයි දිග වුණත් එකයි. ඔළුව මෙහෙම තිබුණත් එකයි නැතත් එකයි. බුදුහාමුදුරුවෝ තිබුණත් කියලා අපි දන්නේ නැහැ. අපි තිබුණත් එකයි නැතත්. නමුත් මේ පිළිමේ ආධ්‍යාත්මික සමාධිය මේක දුටුවම අපි සම්පූර්ණයෙන්ම අපේ නිවීම. එතකොට ලෝකයට ඕන ඒ වගේ දර්ශනයක්. ඉතින් ඒක සංගීතයෙන්ද මේකත් එක කලාවක්. මෙන්න මේ පිළිම කලාවෙන් අපේ බෝධිසත්ව ප්‍රතිමා වල තියෙන මොනවද? හරිම ප්‍රේමය ආදරය තියෙන්නේ. හරි මන්දස්මිතියක් එක්ක ඒව දකින්නකොට මිනිස්සුත් ඒ වගේ වෙනවා. අපි මේ වගේ පිළිම ගොඩාක් දකින්නකොට අපේ මූණුත් එහෙම වෙනවා. අපේ හැමතැනම මෙහෙම තියෙනකොට අපිටත් හිතෙනවා මෙහෙම ඉන්න. ඒතර මේක ආදර්ශකයක්. ඒතර මිනිස්සුන්ට දීපු ආදර්ශකයක්. ඉතින් ඇෆ්ගනිස්තානේ මේවා කඩලා දැම්මා. සම්පූර්ණ මේ වගේ යෝධ පිළිම හදපුවා. දැන් අපි ගත්තොත් මේ අපේ අවකන් කියන එක. දැන් අවකන පිළිමය කියලා කියන්නේ ඇයි දන්නවද? මොකද ඔය අවකන පිළිම අවකන් කියන රටේ ඕක හදන්න නැත්නම් සමහරට ඇෆ්ගන් කාරයෙක් වෙන්නත් පුළුවන්. අද මුස්ලිම්. මොකද ඇෆ්ගන් ජාතිකෝ මෙහි ඇවිල්ලා හිටියේ අතීතේ. අවකන් දේශයේ ඒක. ඒක අපේ අතීතිකෝ අවකන්. ඒතර මේ අවකන් රටේ පිළිම ආකෘතිය තමයි අපේ සමාධි පිළිම. ඒක හන්ද අපි එකට අවකන කියලා කැඩිලා ආවේ. ඒ අවකන පිළිමේ නිර්මාණය විශ්ව නිර්මාණය. ඒක ලෝකේ හොඳම පිළිම 100ට තෝරන්න පුළුවන් පිළිමයක් ඒක. දැන් අපිට අර ක්‍රිස්තියානියට නෑ මෙවැනි ආධ්‍යාත්මික පිළිම කලාව. රෝම පිළිම කලාවේ නෑ මේක. මේ ගැඹුර එහෙම එකක් නෑ. අපේ බිතුසිතුවම් වල තියෙන ගැඹුර. දැන් අපේ සීගිරි ලලනාව අර්ධ සමහර අය උඩුකය නිරුවත්ව ඉන්නේ. සමහර අය උඩුකය යන්තම් බැඳලා ඉන්නේ නේ. අද කාලේ නම් මේක ඇඳම විහාරේ ප්‍රශ්නයක් වෙන්න පුළුවන් නේ. එතකොට දැන් අපි සීගිරි ලලනාව කොච්චර ලස්සන වුණත් ඒගොල්ලන් උඩුකය නිරුවත්ව හිටියත් අපට රාගයකට වඩා මනසේ තියෙනවා ඒගොල්ලන්ගේ පොඩි సౌందර්යය. අර කාමයට එහා පැත්තෙන් ගියපු ස්ත්‍රී సౌందර්යය කියන එක යන්නේ මෙතන. දැන් ළමයෙක් ළඟ තියෙන හරි సౌందර්යයක් ළමයි හරි ලස්සනනේ ළමයි. ඒ වගේ කාන්තාව කියන්නේ ලස්සන කෙනෙක්. ඒක ස්වභාවික ඒ ස්වභාව ධර්මයේ නිර්මාණයක් ඒක. එතකොට අපි අර මේ කාන්තාවක්ගේ ඒ කාමයේ පැත්තට වඩා సౌందర్యාත්මක පැත්ත තමයි
අපේ බිතුසිතුවම් කලාව තිබුණේ. ඒක හන්ද අපේ හිත් නිවන, හිත් පහන් කරන, හිත් තුළ ආදරය උත්පාදනය කරන, මිනිස්සු සංයමයට පත් කරන කලාවක් අපි නිර්මාණය කළා. ඉතින් අපේ බිතුසිතුවම් කලාව පැරණි. ඒ අනුරාධපුරයේ තියෙන බිතුසිතුවම් කලාව කවදාවත් ඒ මට්ටමට අපට අඳින්න බෑ. ලංකාවේ ඇත්තටම ලංකාවේ බෙර ගහන මිනිස්සු ඉන්න ඕනේ. දැන් අපි බෙර ගහන මිනිහට මොකද්ද කිව්වේ? බෙරකාරය. බෙර වායා. අපෝ බෙරව කුලේ කිව්වොත් අපිට මාර ලැජ්ජයි. ඇයි එහෙම වුණේ අපට? අපිට සංස්කෘතික ප්‍රශ්නයක්. ඒක විසඳන්න ඕන ප්‍රශ්නයක්. අද බෙර ගහන මිනිහා හීනමානටපත් කරලා තියෙන්නේ. මේ මිනිහාගේ තාත්තා මගේ තාත්තා බෙරකාරයෙක් කියලා කියන ලැජ්ජ කරලා තියෙනවා. ඒ මිනිහා තමයි ජාතියේ මේ කුඹුරු කොටපු මිනිහටයි ඔක්කොටම වඩා උසස්ම මිනිහා. මොකද අපේ සංගීතය එතන තිබුණේ. ලංකාවේ සම්ප්‍රදායික සංගීතයේ තියෙන්නේ බෙර ගහන මිනිස්සු ළඟ. නැටුම් නටපු මිනිස්සු. අපේ ආද්‍ය ඒ කියන්නේ අපේ සංස්කෘතික කලාව තිබුණේ බෙර ගහන කුලිය. අපි ඒකට කියන්නේ නැකති කුලිය කියලා. එතකොට නැකති කුලිය කියලා කියන්නේ බෙර ගැහිම විතරක් නෙවෙයි. නර්තන, බෙස් බැඳීම්, ඇඳුම් පැළඳුම් හැදීම්, මේකප්. මුණුවට පාට ගන්න එක මේකප්. ඒ කලාවන්නේ මේකප් කරනවා කියන එක එතන තියෙන්නේ. මේකප් නැත්තම් මේකප් කියන්නේ ඒක ඒ කාලේ ස්වභාවික අපි අපේ ගම්වල තොවිල් තියෙනකොට අපි දැකලා තියෙනවා මේ මල් කඩලා ඒ මේකප් එක ස්වභාවිකව හදාගන්න. අද වගේ කඩෙන් ගෙන පාට නෑ පුංචි කාලේ තිබුණා. ගමේ මිනිස්සු ගමෙන්ම මැටි වර්ග වලින් ඒකට විශේෂ මැටි වර්ග අරගෙන ඒ තැන් තැන් වලින් ගෙනලා ඒ කහ පාට ඒගොල්ලෝ හදාගත්තා. බෙර ගහන කුලේ ගාතා මන්ත්‍ර තිබුණේ. අපිට අඩු ගානේ අපේ රටේ මන්ත්‍ර 10000ක් විතර අපට ආවේනික මන්ත්‍ර තියෙනවා. ගස්වල රෝගවලට කියන මන්ත්‍ර, ලෙඩට කියන මන්ත්‍ර, අත්තගහම තුරන්න තියෙන මන්ත්‍ර, බුදුහාමුදුරන්ට කියන මන්ත්‍ර, දැහැනවල්. එතකොට ඒ දැහැනවල් කරන්න දැන් උදාහරණයකට ගත්තොත් මේ හත්තඩි කැපිල්ල. දැන් හත්තඩි කැපිල්ල කියන්නේ මොකද්ද? හත්තඩි කැපිල්ලේ ඔක්කොම තියෙන බුදු ගුණ. ඒව කිය අන්තිමට අර මිනිස්සු අන්තිමට මේ හූනියක් කපනවා කියලා නේ කියන්නේ ඔකට. ගිහිල්ලා මිනිස්සයා දානවා අර මේ මොනවද කෙහෙල් බඩ වලින් හදපු ලස්සන මේකක් තියෙනවා. මෙහෙම හදලා අන්තිමට ගිහිල්ලා එළි වෙන ජාමේ උදේ 5 මාරට විතර ගිහිල්ලා කඩුවෙන් කපනවා අර මිනිස්සයා ඉන්නකොට. අර මිනිස්සයා ගැට ගහලා වගේ දාන්නේ අර කස්සට. දාලා කඩුවෙන් කපනවා. ඒතර යාගේ අර මානසික තෙරපි එකක්. ඒක දැවැන්ත විද්‍යාවක්. ඒ තෙරපි එක අද බැලුවොත් ඒක මනෝවිද්‍යාවක් විදිහට බැලුවොත් මේ කරන තෙරපි එක හරි බරපතල. සමහර වෙලාවට යාගේ තියෙන විශාල ලෙඩක් හනීප වෙන්න පුළුවන්. එතකොට ඒ මහා දැවැන්ත දැනුම තිබිච්ච මිනිහට අපි කිව්වේ බෙරව ගහන එක, බෙරව කුලේ එක, බෙරව ගොඩ. හරි? ඌ ඒ මිනිහට මහාන වෙන්න බෑ. හරි? උපසම්පදාව ලබන්න බෑ. මොකද්ද මේ අපි කරේ? එතකොට ඒ සම්ප්‍රදායල් නැති උනේ ඒ මිනිස්සු අගතියටපත් කරලා අපි පහත් කරපු නිසා. මම විශ්වාස කරනවා ලංකාවේ අබේගිරි සම්ප්‍රදාය තමයි නැකති කුලේ මිනිස්සු වරන් ආවේ. ඒගොල්ලන්ට කියන්නේ ගුරුන් වහන්සේ කියලා. ඔබ පුදුම වේවි. නේපාලේ තියෙන ගුරුන් ට්‍රැඩිෂන් කියලා එක. ඒකට කියන්නේ ගුරුන් කියලා. ඒක ටිබෙටෙත් තියෙනවා. ඒක හිමාල බෙල්ට් එකේම තියෙනවා. ඒ ගුරුන් සම්ප්‍රදාය තමයි මේ නැකති කුලයට තියෙන්නේ. ඒගොල්ලෝ කරන්නේ ওই ටිකමයි. ලෙඩ සනීප කිරීම, මන්ත්‍ර ජප කිරීම, ගෙවල් වල නැකත් බැලීම, වෙලපත් කඩේ ලිවීම. මගේ වෙලපත් කඩේ තිබුණේ පොල් තල් කොලයක ලියලා. ඕගොල්ලෝ ගෙන කඩදාසියක වෙන්නේ නැහැ. දැන් අපේ අම්මා ඉස්සෙල්ලාම යන්නේ කොහෙද? ගුරුනාන්සේ ගාවට. ගුරුනාන්සේ කිව්වේ කවුද? බෙරව කුලේ මිනිහ. ඒතකොට ඒ මිනිහා අපි අපහාස කරා. ලංකාවේ අබේගිරි සම්ප්‍රදායේ තාන්ත්‍රික ගුරුකුලයේ තමයි අපි මේ බෙර ගහන කුලිය කියලා පල්ලෙහාට දාලා තියෙන්නේ. ඒකේ විද්‍යාව සහ ශාස්ත්‍රය කිසි කෙනෙක් ගවේෂණය කළා නැහැ. ඔවුන්ගේ මන්ත්‍ර අධ්‍යයනය කළා නැහැ. ඔවුන්ගේ තොවිල් ක්‍රමය ගැන අධ්‍යයනය කළා නැහැ. සරච්චන්ද්‍රලා වගේ අය කරේ මොකද්ද? ගම්මුලට ගිහිල්ලා තොවිල් ටික බලාගෙන ආවිල්ලා මනමේ නාඩගම හදලා මධ්‍යම පන්තියට පෙන්නනවා. අර මිනිසුන්ට වෙච්ච අගතියෙන් ඒ මිනිසුන් නිදහස් කරෙත් නැහැ. එක්කෙනෙක් දෙන්නෙක් අරගෙන රුසියාවට ගිහලා නැටුම් පෙන්නලා ගුණියා වගේ මිනිහෙක්ගේ මුද්දරයක් ගැහුවා. ප්‍රශ්න විසඳුනේ නැහැ. ගුණියා කියලා ඒ කාලේ ප්‍රසිද්ධ නර්තන ශිල්පියෙක් හිටියනේ. සෝවියට් දෙවියන් හෙල්ලුනානේ ගුණියා නැටුවට පස්සේ. හරි? ලංකාවටත් තීරලා තියෙන යකෝ රුසියන් කාරෝ මෙච්චර අපුඩි ගහනවා මේ මිනිහ අපි මෙච්චර අපුඩි ගහන්නේ නැහැ කියලා. දැන් ඉතින් පෙරහැරකට කරණන් ටිකක් ගහන බොරුප කකුල් කාරයකට යන නින්ද ගමක යන්තම් උලා කාගෙන ජීවත් වෙන දුප්පත් මිනිස්සු ටිකක් මේ. මාතලේ මහනුවර ඔය පළාත්වල විශාල වශයෙන් ඉන්නවා. මාතර පැත්තෙත් ඉන්නවා. එතකොට ඒ බෙර ගහන කුලේ මිනිහෙකුට මහාන වෙන්නත් බැරි උපසම්පදා වෙන්නත් බැරි සම්ප්‍රදායක අපි හැදුණා අපේ කෝ එතන බුද්ධ ආගම. ඒක නේද සංගායනා කරන්න ඕන අපි. ඒක නේද සාකච්ඡා කරන්න ඕන. මම කියන බොහොම මේක මම අධ්‍යයනය කරලා තියෙන සෑහෙන ප්‍රමාණයට මම ඒක එළිදරව් කරනවා. බෙර ගහන කුලිය කියන්නේ ලංකාවේ
මේ අනිවාර්යයෙන්ම තාන්ත්‍රික බෞද්ධ නිකායක් ඒක. ඒ මිනිස්සු පහත් කරා පස්සේ අපි සංගීතයත් ඒ උන්ගේ බෙරෙත් පහත් කළා. හැබැයි පහන් සුකුලි කරන්න බෑ බෙරේ නැතුව අපට. මේ මෑත කාලේ දැන් ඉතින් ඒවා නැති වෙලා තියෙනවා. අපේ පිරිතක් කරන්න බෑ බෙරේ නැතුව. බෙරකාරයා ඕන. ඒතර අහිංසක දුප්පත් මිනිස්සු පන්සලේ බෙර ගහපු මුණා අන්තිම දුප්පත් මිනිහෙක්. ඉතින් එහෙම උනේ ඇයි අපට? ඒගොල්ලගේ ආර්ට් එකනේ දැන් අර ඔයගොල්ලගේ මේ දේ ඔක්කොම හදන්න ඕන නේද? මේකප් ඒ කියන්නේ ඇඳුම් අර උඩරට නැටුම අඳින ඇඳුම කොයිතරම් නිර්මාණාත්මක කලාවක්ද? ඒ මිනිහා බෙර ගහන කුලිය පහත් කරාම කොහොමද රටක් නැගිටින්නේ? ඇඳුම් හදපු හැටි. ඉතින් අපි අන්නේ නිසා අපි අලුතෙන් සංවාදයක් කරන්න ඕන. අපේ සමාජයේ මේ බුද්ධ ආගම නෙමෙයි අරන් තියෙන්නේ. අපි බොරු පටලවිල්ලක ඉන්නේ. හරියද අපි අරගෙන නැහැ. අපි නිකාම් මේ විකාරයක් කරන්නේ.